2020 වෙද්දී වෙබ් ඩෙවලොපර් කෙනෙක් වෙන්න උපාධියක් ඕනෙමද? සමහර විට නැතුව ඇති. මේ විශ්ලේෂණයෙන් අපි බලන්න යන්නේ උපාධියක් නැතුව වුණත් මේ ක්ෂේත්‍රයේ ඉහළටම යන්න පුරුවන් පැහැදිලි මාර්ග සිටියමක් ගැන බලමුකෝ කොහොමද මේ ගමන යන්නේ කියලා. හිතන්නකෝ මේ ක්ෂේත්‍රයේ ඉන්න වෘත්තිකයන්ගෙන් භාගයකටත් වඩා අය කියන්නේ 52%ක්ම Tamanම ඉගෙනගත්ත අය. Stack Overflow 2025 සමීක්ෂණයෙන් කියවෙන මේ කතාව මේ ගමන පටන් ගන්න ඕනම කෙනෙකුට ලොකු දොරටුවක් අරිනවා. මේ ගමනේදී වැදගත්ම දේ පටන් ගන්න තැන නෙවෙයි යන්න ඉලක්ක කරන තැන. පසුබිම මොකක් වුණත් කමක් නැහැ. පැහැදිලි ඉලක්කයක් සහ නිවැරදි පියවර ටික තියෙනවා නම් සාර්ථකත්වයට යන්න බැරි කමක් නැහැ. හරි. එහෙනම් පළවෙනි පියවර නූතන වෙබ් ඩෙවලොප්මන්ට් ලෝකය කියන්නේ මොකක්ද කියලා තේරුම් ගන්න එක. මේක අවස්ථාවලින් පිරුණු ඒ වගේම ටිකක් අභියෝගාත්මක තැනක්. ඉතින් ඇත්තටම අද මේ ක්ෂේත්‍රය කොයි වගේද? මේ ක්ෂේත්‍රයේ තියෙන ලොකුම ආකර්ෂණයක් තමයි මූල්‍යමය වර්ධනය. මේ ප්‍රස්තාරය දිහා බැලුවම පේනවා අත්දැකීම් වැඩි වෙද්දී වැටුප කොහොමද සැලකිය යුතු විදිහට ඉහළ යන්නේ කියලා. ආරම්භක මට්ටමේ ඉඳලා ජ්‍යෙෂ්ඨ මට්ටම දක්වා යද්දී ආදායමේ ලොකු වෙනසක් දකින්න පුළුවන්. ඕනම ශක්තිමත් ගොඩනැගිල්ලකට හොඳ අත්විවරයක් ඕන. වෙබ් ඩෙවලොප්මන්ට් ගමනේ අත්විවරයම තමයි මූලික මෙවලම්. බලමු මොනවද අත්‍යවශ්‍යම ආම්පන්න ටික කියලා. වෙබ් එකේ මූලික භාෂා තුන තමයි මේ. HTML, CSS සහ JavaScript. මේක හරියට හෝඩිය වගේ. කවියක් ලියන්න කලින් අකුරු ටික හරියටම දැනගන්න ඕනනේ. HTML කියන්නේ වෙබ්සයිට් එකේ ඇටසැකිල්ල, CSS කියන්නේ ඒකට අන්දන ඇඳුම්, JavaScript කියන්නේ ඉතින් ඒකේ මොලේ. මේ තුන නැතුව කිසිම දෙයක් කරන්න බෑ. version control. සරලවම කිව්වොත් මේක හරියට කණ්ඩායමක එකම ප්‍රොජෙක්ට් එකක වැඩ කරද්දී හැමෝගෙම වෙනස්කම් ලියවෙන පොතක් වගේ. මේක නිසා එකිනෙකගේ වැඩ තව කෙනෙක් අතින් අත්වැරදිමින්වත් මැකිලා යන්නේ නැහැ. මේ වැඩේට තියෙන අත්‍යවශ්‍යම මෙවලම තමයි Git. හොඳ වෘත්තීය ඩෙවලොපර් කෙනෙක්ව අනිත් අයගෙන් වෙන් කරන්නේ හොඳ Git පුරුදු. ඒ කියන්නේ එකපාරකට එක වැඩක් කරලා කමිට් කරන එක. අප්ඩේට් කෝඩ් වගේ නිකන් මැසේජ් එකක් දාන්නේ නැතුව fix login button bug වගේ පැහැදිලිවම මොකක්ද කරේ කියලා ලියන එක. මේ පුරුදු අත්‍යවශ්‍යයි. ගමනේ වැදගත්ම කොටස පටන් ගන්නේ මෙතනින්. ටියුටෝරියල් හෙල් කියන උගුලෙන් මිදෙන්න තියෙන එකම ක්‍රමය තමයි ඇත්තටම වැඩ කරන ප්‍රොජෙක්ට්ස් හදන එක. මෙන්න මාස 12කින් රැකියාවකට සූදානම් වෙන්න පුරුවන් මාර්ග සිතියමක්. මුලින්ම පෙනුම හදන්න HTML සහ CSS වලින් පටන් ගන්නවා. ඊට පස්සේ JavaScript වලින් ඒකට මොලේ එකතු කරලා quiz app එකක් වගේ දෙයක් හදනවා. එතනින් backend පැත්තට ගිහින් data කළමනාකරණය ඉගෙනගෙන අවසානයේ React වගේ නවීන තාක්ෂණයන් පාවිච්චි කරලා ඇත්තටම පාවිච්චි කරන්න පුළුවන් මට්ටමේ project එකක් ගොඩනගනවා. ගමනේ පළමු පියවර ලොකු වෙන්න ඕන නෑ. landing page එකක්, portfolio website එකක්, නැත්නම් to-do list app එකක් වගේ පොඩි දෙයකින් පටන් ගන්න. මේ පොඩි ජයග්‍රහණ වලින් ලැබෙන ගැම්ම තමයි ඉස්සරහට යන්න ඕනම වෙන්නේ. AI, එහෙමත් නැත්නම් කෘත්‍රිම බුද්ධිය. ඩෙවලොපර් ගමනේදී මේක ප්‍රබල සහායකයෙක් වෙන්න පුළුවන්. හැබැයි ඉතින් ඒක පාවිච්චි කරන්න ඕන හරිම විදිහට. හිතන්න 2025 වෙද්දිත් ඩෙවලොපර්ස්ලාගෙන් 3න් 1කටත් වඩා, ඒ කියන්නේ 35% එකක් GitHub Copilot වගේ AI tools දිනපතාම පාවිච්චි කළා. ඒ කියන්නේ AI කියන්නේ තවදුරටත් අනාගතයේ දෙයක් නෙවෙයි, ඒක දැනටමත් මෙතන තියෙන දෙයක්. AI පාවිච්චි කරන ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි සහායකයෙක් විදිහට. අනික කිහිලිකරුවක් විදිහට. සහායකයෙක් කියන්නේ කෝඩ් එකේ ඇයි කියන්නේ එක හරියට තේරුම් අරගෙන AI එකෙන් උදව්වක් විතරක් ගන්න එක. ඒත් කිසිම දෙයක් තේරුම් ගන්නේ නැතුව AI ලියන දේ copy paste කරනවා නම් ඒක කිහිලිකරුවක්. අන්තිමට වෙන්නේ Taman ලියපු කෝඩ් එකත් පැහැදිලි කරන්න බැරි වෙන එක. මේකට හොඳම උදාහරණයක් තමයි වෙයිලින්ගේ කතාව. එයා සම්මුඛ පරීක්ෂණයකදී AI වලින් ජෙනරේට් කරපු කෝඩ් එක ක්‍රියා කරන විදිහ පැහැදිලි කරන්න බැරුව අසරණ වෙලා අන්තිමට ඒ අවස්ථාව නැති කරගත්තා. මේක තමයි අවධානය. දැන් අපි එන්නේ මේ ගමනේ අවසාන සහ වැදගත්ම අදියරට. ඒ තමයි තමන්ගේ දක්ෂතා ලෝකයට පෙන්වලා රැකියාවක් දිනා ගන්න පුළුවන් පෝර්ට්ෆෝලියෝ එකක් හදාගන්නේ කොහොමද කියන එක. මේක නම් අමතක කරන්න මෙපා. බඳවා ගන්නන් 10 දෙනෙක්ගෙන් 7 දෙනෙක්ටම, ඒ කියන්නේ 62%කට රෙසියුමේ එකටත් වඩා වැදගත් වෙන්නේ GitHub ප්‍රොෆයිල් එක. ඕන් මුලින්ම බලන්නේ එතන. 2026 වෙනකොට කතාව හරිම පැහැදිලි. GitHub ප්‍රොෆයිල් එක තමයි අලුත් රෙසියුමේ එක. වචන වලින් ලියන CV එකකට වඩා ලියපු කෝඩ් එකකින් කෙනෙක්ගේ හැකියාව ගැන 10 ගුණයක් දේවල් කියවෙනවා. GitHub ප්‍රොෆයිල් එක කැපී පෙනෙන එකක් කරගන්න නම් හොඳම ප්‍රොජෙක්ට්ස් ට්‍රී උඩින්ම පින් කරන්න ඕනේ.
හැම ප්‍රොජෙක්ට් එකකටම ඒකෙන් මොකද්ද වෙන්නේ, පාවිච්චි කරපු ටෙක් මොනවද කියලා පැහැදිලි කරන read me ෆයිල් එකක් ලියන්න ඕනේ. ඒ වගේම නිතරම පොඩි කමිට්ස් කරන ඉතිහාසයක් පෙන්වන එකත් ගොඩක් වැදගත්. බලන්න මේ වගුවෙන් පෙන්වන්නේ ඉහළ මට්ටමේ ප්‍රොජෙක්ට් සහ ඒවයින් ප්‍රදර්ශනය වන කුසලතා. YouTube UI ක්ලෝන් එකකින් layout skills පෙන්වන්දී full stack blog එකකින් user authentication සහ database කළමනාකරණය ගැන දැනුම පෙන්වනවා. SAS platform එකකින් Stripe වගේ payment integration කුසලතා ඔප්පු කරන්න පුළුවන්. වෙළඳපොලේ ඉලුම දිහා බැලුවොත් 2024 දී භාෂා දෙකක් පැහැදිලිවම ඉදිරියෙන් ඉන්නවා. Python සහ JavaScript. බඳවා ගන්නන්ගෙන් 44% විතර Python දන්න අයව හොයද්දී 42% විතර JavaScript දන්න අයව හොයනවා. ඉතින් මේ දෙක ඉගෙන ගන්න එක නුවණට හුරුයි. ඉතින් මතක තියාගන්න ඕන පියවර 4 තමයි මේ. මූලික කරුණු හරියට ඉගෙන ගන්න, ඇත්තටම වැඩ කරන ප්‍රොජෙක්ට්ස් ගොඩනගන්න, AI වගකීමෙන් පාවිච්චි කරන්න සහ වැදගත්ම දේ තමන් කරපු දේ ලෝකයට පෙන්වන්න. දැන් ගමන පටන් ගන්න වෙලාව. එහෙනම් මුලින්ම ගොඩනගන්නේ මොකක්ද?